අයිබෝවන් සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලෝ හැම කෙනෙක්ම පසින්දු ටිරන්ත YouTube channel එකට. අද මම කියලා දෙන්නේ Microsoft Word වල අපි කොහොමද header සහ footers යොදාගන්නේ කියලා. මේ වචන දෙකේ තේරුම් ගත්තොත් head කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් සිරසට. සිරස කියලා කියන්නේ අපේ ඔළුවට. footer කියලා කියන්නේ අපේ කකුල් වලට නැත්නම් යටිපතුල් වලට. ඒ කියන්නේ මේ page එකේ උඩින් සහ යටින් අපි යම් කිසි දෙයක් add කරනවා නම් උදාහරණ හැටියට අපිට වෙන්න පුළුවන් page numbers වෙන්න පුළුවන් ඊළඟට මේ header එකේ සමහර විට ඔයගොල්ලෝ පොත්වල එහෙම දැකලා ඇති පොතේ නම මෙතනින් දාලා තියෙනවා ඊළඟට ඒ පොත ලියපු කෙනාගේ නම මෙතනින් දාලා තියෙනවා අන්න ඒ වගේ header footer අපිට add කරගන්න පුළුවන් මේකේ විශේෂම කාරණාව තමයි මේ header footer add කරන්න අපි එක page එකකට මේ header footer add කළාම ඒක හැම page එකකටම active වෙනවා අපි දැන් කරලා බලමු අපිට header එක active කරගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි page එකේ මෙන්න මේ හරියට ඇවිල්ලා double click කරන්න. එතකොට නිකම්ම header එක active වෙනවා. අපිට මෙතනින් අපි උදාහරණයක් ඇටියට නමක් දාගමු. දාගෙන අපිට ඕන නම් මේක සාමාන්‍ය ටෙක්ස්ට් එකක් විදියට edit කරගන්නත් පුළුවන්. කැමති පාටක් දෙන්න, bold කරගන්න, ඕනම දෙයක් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ design කියන tab එකට අපි ගිහිල්ලා අපිට ඕන නම් මේකට දිනය උනත් add කරන්න පුළුවන්. මේ විදිහට දිනය වෙන්න ඕන විදිහ මේ select කරලා මෙතන තියෙනවා update automatically කියලා. update automatically කියන ටික එක අපි දැම්මොත් මේක open කරන දවසට අදාළ date එක මෙතන update වෙලා පෙන්නනවා. මේක දැම්මේ නැත්නම් මේක create කරපු දවස කියන්නේ අද දවස මේකේ update වෙලා පෙන්නනවා. මම ටික එක දාන්න නැතුව okay කරනවා. මේ විදිහට අපිට ගන්න පුළුවන්. මේකත් අපිට ඕන නම් ඕන විදිහකට customize කරගන්න පුළුවන්. color එක වෙනස් කරනවා. ඔන්න ඔය විදිහට. මේ විදිහට edit කරාට පස්සේ අපි design කියන tab එකට ගිහිල්ලා close header and footer කියන එක දුන්නාම මේක ෆොටෝ අපි header footer එකක් add කළා විදිහට වෙනවා. අපිට දැන් check කරන්න පුළුවන් හැම page එකකටම ගිහිල්ලා පේනවා ඇති header එක active වෙලා තියෙනවා. ඒ වගේම තමයි footer එකක් අපිට දාගන්න පුළුවන්. footer එකත් අපිට active කරගන්න පුළුවන්. මෙතන double click කිරීමෙන්. එමත් නැත්නම් ඔයාලට පුළුවන් මෙතන insert කියන tab එකට ගිහිල්ලා අපිට headers footers template විදියට මේ word එකෙන් අපිට හදලා තියලා තියෙන අපිට පහසු වෙන්න අපිට පුළුවන් මේ click කරලා බලන්න. මේ බලන්න header එකකට ඒගොල්ලන් අපිට හදලා දීලා තියෙනවා. අපිට මේව අපිට ඕන විදියට text එක මාරු කරගන්න විතරයි ඕනේ. අපි මේක ගත්තොත් එහෙම මෙතන අපිට date එක ඕන නම් දාන්න පුළුවන්. පළවෙනිද කියලා විදියට date එක දාන්න පුළුවන්. මේක template විදියට අපිට හදලා දීලා තියෙනවා. මෙතන අපිට කැමති text එකක් දාන්න පුළුවන්. මේක දාලා close header and footer කරාම මේක update වෙනවා. හැම එකකම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි බලමු footer එකට අපි සාමාන්‍යයෙන් මොනවද දාන්නේ? ඒත් අපිට ඕන නම් අපේ document එකේ නම දාන්න පුළුවන්. document එක ලියපු කෙනාගේ නම දාන්න පුළුවන්. ඊළඟට page numbers දාන්න පුළුවන්. මේ වගේ කැමති දෙයක් දාන්න පුළුවන්. අපි මේක දාමු. එතන අපිට කැමති text එකක් දාන්න පුළුවන්. page number එක ඔටෝම වැටෙනවා. ඒක close header and footer කියන එක දුන්නාම page 1 page 2 page 3 ඔන්න ඔය විදිහට ඔටෝ අප්ඩේට් වෙනවා. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා මේ header and footer එකේ. ඔයගොල්ලන් දැකලා ඇති අපි සාමාන්‍යයෙන් ලොකු පොතක් ගත්තාම ඒ පොතේ page numbers දාලා තියෙනවා රෝම ඉලක්කම් වලින් ටිකක් 10ක් 15ක් වගේ වෙන දාලා තියෙනවා. ඊට පස්සේ මේ සාමාන්‍ය ඉලක්කම් වලින් page numbers පටන් ගෙන තියෙනවා. මේකට පොඩි විශේෂ ක්‍රමයක් අපි යොදා ගන්න ඕනේ. මේ විදිහට page numbers දාන්න නම් ඒ විශේෂ ක්‍රමය මම වෙනම වීඩියෝ එකකින් කියලා දීලා තියෙනවා. ඒක රිෆර් කරන්න. එහෙනම් මේ පාඩමත් එක්ක කරන් සිටියට බොහොම ස්තුතියි. සුබ දවසක්.